මාස 9 සිට අවුරුදු 15 දක්වා වූ කාණ්ඩයට ඔබ ළඟම තියෙන සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයට ගොස් එහෙම නැත්නම් ළඟම තියෙන එන්නත් මධ්‍යස්ථානට ගොස් මෙම එන්නත ලබා ගන්න කියන එක ඒ පණිවිඩය ලබා දීම ඉතාමත්ම වැදගත් වෙනවා. මේ හරහා අපි හදන්නේ මේ සරම්ප රෝගය සඳහා එන්නත ලබා නොගත් දරුවන් අපි අපේ එන්නත් මධ්‍යස්ථාන කරා ගෙන යාම සහ එමගින් එම දරුවන් අනිත් එන්නත් ලබා ගත්තේ නැත්නම් ඔවුන්ව දිගටම ඔවුන්ව පසු විපරම් කරලා ඉවර වෙලා අනිත් එන්නත් ලබා දීම සඳහා නැත්නම් අපිට ඉදිරියේදී අපි ලංකාවෙන් තුරන් කරපු අනිත් රෝග පැතිරියාමේ අවදානමකට ලක් වෙන්න අපිට ඉඩ ප්‍රස්තාව තියෙනවා. 2021 වසරේ ලෝකයේ ගෝලීයව ගත්තොතින් සරම්ප රෝගය නිසා ළමුන් 128,000ක් විතර මරණයට පත් වෙලා තියෙනවා ලෝක සෞඛ්‍ය සංවිධානයේ ඇස්තමේන්තු අනුව. ඒ වගේම 2010 අවුරුද්ද ඉඳලා 2020 අවුරුද්ද දක්වා කාලය ගත්තොතින් සරම්ප එන්නත ලබා දීම නිසා ලෝකේ පුරාම ගත්තොතින් ළමුන්ගේ ජීවිත මිලියන 56ක් ආරක්ෂා වෙලා තියෙනවා. ඒ කියන්නේ මේක ජීවිත සුරකින එන්නතක්. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.